හායි යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට? හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්නවද? අපිත් හොඳින් සතුටින් ඉන්නවා. අද මම ඔයාලට මේ ගේන චූටි වීඩියෝ එකේ තියෙන්නේ අපි කොහොමද අලි ගැට පේර කැඩුවේ කියලා. බලන්න ඕගොල්ලොත් කඩන්නේ මෙහෙමද නැත්නම් මීට වඩා වෙනස් විදිහක් තියෙනවද? ඒ කියන්නේ අලි ගැට පේර මේ තැලෙන්නේ නැතුව කඩන්න ඕනිනේ. තැළුණොත් ඒක සවුත්තු වෙනවා, ඇතුලේ මේ පණුව ගහනවා වගේ එහෙම වෙනවා. ඉතින් තැලෙන්නේ නැතුව තමයි අලි ගැට පේර කඩා ගන්න ඕනේ. බලන්න ඕගොල්ලෝ කොහොමද කඩන්නේ? අපි කොහොමද කැඩුවේ කියලා. අපි මුලින්ම කරගත්තේ මෙන්න මෙහෙම අහකට දාන නෙට් එකක්. ඒ කියන්නේ අපි පාවිච්චි කරලා ඉවර වෙච්චි මේ නෙට් එකක් මෙන්න මේ වගේ අපි කඩන හරියේ, ඒ කියන්නේ අලි ගැට පේර කඩන හරියේ මෙන්න මෙහෙම හතර වටේ ගැට ගහගෙන ඊට පස්සේ ඉතින් රිටකින් තමයි මහත්තයා නම් කැඩුවේ. ගහේ යනවා නම් එහෙමත් පුළුවන්. ඔන්න ඔහොම කැඩුවා ඉතින්. මේක තමයි අපි පාවිච්චි කරපු ට්‍රික්ස් එක මේ වෙලාවේ. බලන්න ඕගොල්ලෝ මොන වගේ ට්‍රික්ස් පාවිච්චකරන්නේ කියලා අලි ගැට පේර කඩන්න. ගොඩක් අය එක එක ක්‍රම පාවිච්චි කරනවා. සමහරවරු කූඩ ගැට ගහලා මේ කඩන්න බලනවා. එක එක විදිහේ ක්‍රම තියෙනවා. මේකත් එක ක්‍රමයක් තමයි. ඔයාලා මොන ක්‍රමයද පාවිච්චි කරන්නේ කියලා චූටි කමෙන්ට් එකක් දාලා තියන්න. එහෙනම් ගිහින් එන්නම් යාළුවනේ. ඔයගොල්ලෝ පරිස්සමෙන් සතුටින් ඉන්න. හැමෝටම බුදු සරණයි.